iPhone කියලා පිළිගන්නවා SL HOME TEC YouTube channel එකට වෙලා ඉන්න ඔයාලා හැමෝම. අදම ඔයාලත් එක්ක කතා කරන්නේ සර්කුලේෂන් පම්ප් එක සම්බන්ධයෙන්. තට්ටු නිවාසවල සහ හොටෙල් වල වැඩ කරන ඒ වගේම ගොඩක් විශාල බිල්ඩින් වල වැඩ කරන අයට සර්කුලේෂන් පම්ප් එක ගොඩක් වැදගත් වෙනවා. විශේෂයෙන්ම සීතල රටවල් වල ජීවත් වෙන අයට මේ ගැන දැනුවත් වීම ගොඩක් වැදගත් වෙනවා. සාමාන්‍ය කුඩා පරිමාණයේ නිවාස වලට වෙන වෙනම හීටර් අපි භාවිතා කරනවා නම් උණු වතුර අවශ්‍ය අවස්ථාවකදී බොහොම ඉක්මනට උණු වතුර ලබා ගන්න පුළුවන්. නමුත් තට්ටු කීපයක නිවාස සංකීර්ණයක හෝ හොටෙල් එකක වගේ උණු වතුර භාවිතා කරනවා නම් බොහෝ විට සෙන්ට්‍රල් හීටර් එකක් තමයි ඒගොල්ලෝ භාවිතා කරන්නේ. සෙන්ට්‍රල් හීටර් එක අමතර කොටස් මාරු කරගන්නේ කොහොමද කියලා මම ඕගලන්ට කලින් වීඩියෝ එකදී කියලා දුන්නා. මම හිතනවා ඕගලන්ට මතක ඇති කියලා. ඒ වගේ එක සෙන්ට්‍රල් හීටර් එකකින් තමයි සම්පූර්ණ බිල්ඩින් එකටම උණු වතුර ලබා දෙන්නේ. නමුත් ඔයාගේ හීටර් එක ආව ඉඳලා ගොඩක් දුර තියෙන ෂවර් එකකට උණු වතුර යන්න ගොඩක් ලොකු වෙලාවක් ගන්නවා. අන්න ඒකට විසඳුමක් විදිහට තමයි අපි සර්කුලේෂන් පම්ප් එකක් සම්බන්ධ කරන්නේ. ගොඩක් සීතල රටවල ජීවත් වෙන කට්ටියට මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙයි කියලා හිතනවා. එහෙමනම් අපි කියලා බලමු සර්කුලේෂන් පම්ප් එකක් කියන්නේ මොකද්ද? ඒක සවි කරාට පස්සේ අපිට ලැබෙන වාසිය මොකද්ද? කොහොමද අපි ඒකක් අපේ ජලනල පද්ධතියට සම්බන්ධ කරගන්නේ කියලා. මේ වීඩියෝ එක නරඹන්න කලින් පහළ ඇති රතු පාට subscribe button එක click කරලා ඒ ළඟ තියෙන පුංචි bell icon එකේ all කියන button එක click කරන්න. like කරන්නත් අමතක කරන්න එපා. ඔයාගේ යාළුවෝ අතර මේ වීඩියෝ එක share කරලා ඒගොල්ලොත් එක්කත් මේ දැනුම බෙදා ගන්න. description එකේ තියෙන link මගින් නැති වීඩියෝ සියල්ල නැරඹීමටද ඔබට පුළුවන්. channel එකේ playlist එක click කරලා ඔබ සොයන වීඩියෝව පහසුවෙන් සොයා නැරඹීමටද ඔබට පුළුවන්. channel එකේ about එකට ගිහින් අපේ Facebook page එකත් එක්ක එකතු වෙන්න අමතක කරන්න නම් එපා. වීඩියෝ එක පිළිබඳ ඔබේ අදහස් උදහස් කමෙන්ට් එකක් විදියට මට එකතු කරන්න. ඔබේ හැම කමෙන්ට් එකක්ම මට හුඟක් වටිනවා. ඒ වගේම ඒ හැම කමෙන්ට් එකක්ම මම කියවනවා. රැඳී සිටින්න SL HOME TEC සමගින් හැමදාමත් ඔබේ එදිනෙදා ජීවිතයට දැනුම එකතු කරගන්න. ස්තුතියි. දැන් මේ තියෙන්නේ මම සාමාන්‍යයෙන් ගඳපු දල සැලැස්මක් සර්කුලේෂන් පම්ප් එක ගැන ඕගොල්ලන්ට අවබෝධයක් ලබා දෙන්න. ඔයගොල්ලෝ හිතන්න මේ තියෙන්නේ ඕගොල්ලන්ගේ වතුර ටැංකිය කියලා. සාමාන්‍යයෙන් ගොඩක් තැන්වල ස්ටොක් ටැංකියක් තියෙනවා. ඒ වගේම ගොඩක් විශාල බිල්ඩින් වල අනිවාර්යෙන් ස්ටොක් ටැංකියක් ඒගොල්ලෝ තියෙනවා. මේ ස්ටොක් ටැංකියෙන් පස්සේ තමයි ඕගොල්ලන්ගේ ගීසරේට එහෙම නැත්නම් ඕගොල්ලන්ගේ හීටරේට එකක් ලබා දෙන්නේ. සාමාන්‍ය සර්කුලේෂන් පම්ප් එකක් තනිව හීටර් භාවිතා කරන ස්ථාන වලට වඩා මුළු බිල්ඩින් එකටම එක සෙන්ට්‍රල් හීටරයක් භාවිතා කරනවා නම් තමයි වැදගත් වෙන්නේ. ඒ වගේම මේ තියෙන්නේ ගවර්න්මන්ට් එකෙන් වතුර ටැංකියට ලබා දෙන ඉන් සප්ලයි එක. මේ වතුර ටැංකියේ වතුර අපේ හීටරේට මේ විදිහට ලබා දෙනවා. ඒ වගේම සීතල වතුර අපිට උණු වතුර වගේම සීතල වතුරත් අවශ්‍ය වෙනවා. සීතල වතුර අපේ නිවස ඇතුළට මෙන්න මේ විදිහට ලබා දෙනවා. ඔයගොල්ලෝ හිතන්න මේ කොටස නිවසෙන් ඇතුළු කොටස කියලා. අපේ බිල්ඩින් එකේ තට්ටු කීපයක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම බොහෝ විට උඩ කොටසේ තමයි අපේ මේ හීටර් එක අපි සම්බන්ධ කරන්නේ. සාමාන්‍යයෙන් අපිට වෙන දේ තමයි මේ කොහේ හරි ඉන්න කෙනෙකුට උණු වතුර අවශ්‍ය වුණාම ඒගොල්ලෝ මේ ටැප් එක ඇරියම මේ හීටරේ වතුර රත් වෙලා තියෙන්නේ. නමුත් ගොඩක් සීතල රටවල් වල තියෙන ගැටලුව තමයි මේ හීටර් එක රත් වුණාට මේ බට ඇතුලේ තියෙන වතුර ටික රත් වෙලා නැහැ. ගොඩක් දුර ඉන්න කෙනෙකුට මේ හීටරෙන් ලැබෙන උණු වතුර ලබා ගන්න ඕන නම් ආ මේ වතුර ඔක්කොම මේ බටේ දිගේ එළියට ලබා දෙන්න ඕනේ. ඊට පස්සේ තමයි එයාට උණු වතුර වැටෙන. සමහරක් වෙලට විනාඩි 5ක් 10ක් වගේ වෙලාවක් එයාට ටැප් එකක් අරගෙන ඉන්න සිද්ධ වෙනවා. ඒක නිසා සරලවම කරන දේ තමයි මේ අවසාන කොන නැවත ඕගොල්ලන්ගේ හීටරේට මෙන්න මේ විදිහට සම්බන්ධ කරනවා. ඒ සම්බන්ධ කරාට පස්සේ අපි මේ උණු වතුර යන බටේ මොනියම් හරි ස්ථානයකින් සර්කුලේෂන් පම්ප් එකක් සම්බන්ධ කරනවා. මේ සර්කුලේෂන් පම්ප් එක සම්බන්ධ කරාම වෙන්නේ මේ පම්ප් එක වැඩ කරන තාක්කල් මෙන්න මේ අග්‍රයට එනකම් උණු වතුර අපේ බටවලත් අනිවාර්යයෙන්ම ගමන් කරනවා. ඒ කියන්නේ මේ ටැප් එකක් ඕනෑම තැනකින් අරපු ගමන් ඒගොල්ලන්ට උණු වතුර ලබා ගන්න පුළුවන්. සරලවම කියනවා නම් මෙන්න මේ විදිහට තමයි මේක වැඩ කරන්නේ. හැබැයි එක සර්කුලේෂන් පම්ප් එකක් සවි කරනට වැඩිය සර්කුලේෂන් පම්ප් දෙකක් වැඩ කරලා ඒක හරහා ටයිමර් ලබා දෙනවා නම් මේ සර්කුලේෂන් පම්ප් වලට සුළු කාලයක විවේකයක් ලබා දෙන්න පුළුවන්. ඒ වගේම ඒගොල්ලන්ට අවශ්‍ය එල් වතුර ටික, ඒ කියන්නේ සීතල වතුර ටික වෙනම මේ විදිහට ලබා දෙනවා. මේකේ ප්‍රෙෂර් එක මදි නම් අපිට පුළුවන් ප්‍රෙෂර් කන්ට්‍රෝල් එකක් මෝටරයක් සමග සම්බන්ධ කරන්න අපේ ප්‍රධාන වතුර ටැංකිය ඉස්සරහට. මම ඒ ගැන ඔයගලන්ට ඉස්සරහා වීඩියෝ එකදී කතා කරන්න ප්‍රෙෂර් කන්ට්‍රෝල් එක මාරු කරන්නේ කොහොමද, මොකද්ද ප්‍රෙෂර් කන්ට්‍රෝල් එක කියන්නේ කියලා. මට අද
විශේෂයෙන්ම කතා කරන්න ඕනේ මෙන්න මේ සර්කියුලේෂන් අපි ගලවලා අයින් කරපු සර්කියුලේෂන් පම්ප් එකක්. මෙන්න බටේට අපි සම්බන්ධ කරන එක තමයි මෙතෙන්දි කරන්නේ. මේකේ විදුලි සැපයීම L සහ N ඒ වගේම earth කියලා අපිට සඳහන් කරලා තිනවා. ඒ වගේම මේකේ වේගය අපිට අඩු වැඩි කරන්න පුළුවන්. මෙන්න මේ වගේ රිඩියුසර් එකක් තියෙනවා. ඒ වගේම මේක වතුර ගමන් කරන පැත්තට නිවැරදිව අපි මේක සම්බන්ධ කරන්න ඕනේ. ඒකට මේ වගේ ඊතලයක් අනිවාර්යයෙන්ම සම්බන්ධ කරලා තියෙනවා. ඒ වගේම මේකේ වෝල්ටීයතාවය වගේ දේවල් මේ කොහේ හරි තැනක ස්ටිකර් එකකින් සඳහන් කරලා තිනවා. ඕනම කෙනෙකුට පහසුවෙන් හඳුනා ගන්න. මම හිතනවා ඔයගොල්ලන්ට පැහැදිලි ඇති කියලා. සර්කියුලේෂන් පම්ප් එකෙන් සරලවම වෙන්නේ අපේ උණු වතුර ටික හැම මොහොතෙම අපේ මේ පයිප් ලයින් එක දිගේම රොටේට් කරන එක. ඒ කියන්නේ ඒක හරහා ගමන් කරන එක. සාමාන්‍යයෙන් ගෙදරකට අවශ්‍යතාවය ගොඩක් අඩුයි. නමුත් හොටෙල් වලට ඒ වගේම ගොඩක් විශාල බිල්ඩින් වලට එක සෙන්ට්‍රල් හීටරයක් විතරක් භාවිතා කරන තැන් වලට ගොඩක් ප්‍රයෝජනවත් වෙන දෙයක්. මේ සැලැස්මේ පුංචි අඩුපාඩුකම් තියෙන්න පුළුවන්. නමුත් මම හිතනවා අවශ්‍ය කෙනෙකුට මේක ප්‍රමාණවත් කියලා. අපි දැන් ගිහිල්ලා බලමු සර්කියුලේෂන් පම්ප් එකක් මාරු කරන්නේ කොහොමද? ඒක මාරු කරන්න අපි මොන වගේ දේවල්ද කරන්න ඕනේ කියලා. මේ තියෙන්නේ සර්කියුලේෂන් පම්ප් එකක්. මේකේ බොක්ස් එක ඕපන් කරලා මේක එළියට ගන්නකොට මෙන්න මේ විදිහට තමයි අපිට බලා ගන්න තියෙන්නේ. ඒ වගේම සර්කියුලේෂන් පම්ප් එකේ නට් එක කැටලොග් එක වගේ දේවල් මේ බොක්ස් එකෙන් අපිට ලබා ගන්න පුළුවන්. අලුත්ම එකක් මෙන්න මේ විදිහට තමයි අපිට බලා ගන්න තියෙන්නේ. මේක සාමාන්‍ය පුංචි මෝටරයක්. මේ පැත්තෙන් අපිට මේකේ වෝල්ටීයතාවය ඇම්පියර් ගාන වගේ දේවල් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ ඉස්සරහා පියනර්ලා තමයි අපි වයර් සම්බන්ධ කරන්න ඕනේ. මුලින්ම අපි අපේ පරණ සර්කියුලේෂන් පම්ප් එක ගලවන්න ඕනේ. ඊට කලින් අනිවාර්යයෙන්ම හීටරේ වතුර සප්ලයි එක විසන්ධි කරගෙන ඉන්න ඕනේ. ඒ වගේම විදුලියත් විසන්ධි කරගෙන ඉන්න ඕනේ. මේකේ වයර් ගලවන්න කලින්. මේක මාරු කරන එක ගොඩක් අමාරු දෙයක් නෙමෙයි. ඊට අපිට පුළුවන් පයිප් රින්ච් එකක් එහෙම නැත්නම් ඇඩ්ජස්ටබල් එකක් භාවිතා කරලා මේ නට් ටික ගලව ගන්න. මේ සර්කියුලේෂන් පම්ප් එක වැඩ කරන්න තුනාම ඕගොල්ලන්ට කම්ප්ලේන්ට් එකක් එන්න පුළුවන් උණු වතුර එන්නේ නැහැයි කියලා. ඔයාගේ හීටරේ නිවැරදි ආකාරයෙන් වැඩ කරනවා නම් ඕගොල්ලෝ අනිවාර්යෙන් පරීක්ෂා කරන්න ඕනේ මෙන්න මේ සර්කියුලේෂන් පම්ප් එක තමයි. මේ විදිහට ගලවගෙන ඊට පස්සේ ඕගොල්ලන්ට තියෙන්නේ අපේ අලුත් පම්ප් එක මෙතෙන්ට සම්බන්ධ කරගන්න. සාමාන්‍යයෙන් මේකක් සවි කරනකොට ටිකක් ඉඩ තියෙන තැනකින් තමයි සවි කරන්න ඕනේ. එහෙම නැත්නම් මේක මාරු කරන්න ගියාම ටිකක් විතර අමාරුයි. ඒ වගේම මේ ට්‍රෙඩ් ගැන අවධානය යොමු කරන්න ඕනේ. මේ ට්‍රෙඩ් වැරදියට සවි කරොතින් සමහරක් වෙලාවට ඔයාලට සර්කියුලේෂන් පම්ප් එකම මාරු කරන්න වෙනවා. මේ ට්‍රෙඩ් වැරදියට සවි කරලා ඒ ට්‍රෙඩ් කැපුණොතින් ඒ ගැනත් ඕගොල්ලෝ සැලකිලිමත් වෙන්න ඕනේ. ඊට පස්සේ මේ ටික හොඳට තද කරලා වයර් සම්බන්ධ කරන්න කලින් අනිවාර්යයෙන්ම ඕගොල්ලෝ බලන්න ඕනේ සර්කියුලේෂන් පම්ප් එක සවි කරපු තැන් වලින් වතුර ලීක් එකක් තියෙනවද කියලා. එහෙම වතුර ලීක් එකක් නැත්නම් ඕගොල්ලන්ට පුළුවන් වයර් ටික නිවැරදි ආකාරයෙන් සම්බන්ධ කරන්න. මේ ගොඩක් ලේසි L N සහ E කියලා සඳහන් කරලා තියෙනවා. මම හිතනවා ඕගොල්ලන්ට මතක ඇති කියලා. මම කලින් ඕගොල්ලන්ට පෙන්නුවා. ඊට පස්සේ ඕගොල්ලන්ට මේකට විදුලිය ලබා දීලා සර්කියුලේෂන් පම්ප් එක ස්ටාර්ට් කරන්න පුළුවන්. ටයිමර් එකක් භාවිතා කරලා සර්කියුලේෂන් පම්ප් දෙකක් භාවිතා කරනවා නම් තමයි වඩාත්ම සාර්ථක. එහෙම නැත්නම් සර්කියුලේෂන් පම්ප් එකක් විතරක් භාවිතා කරොතින් සමහරක් විට මේ සර්කියුලේෂන් පම්ප් එක ඉක්මනට කැඩෙන්න පුළුවන්. ඒ වගේම මේ සර්කියුලේෂන් පම්ප් එක වැඩ කරනකොට රත් වෙන්න ඕනේ. මේ සර්කියුලේෂන් පම්ප් එකේ අවුට් එක පැත්ත අනිවාර්යයෙන්ම රත් වෙන්න ඕනේ. ඕගොල්ලන්ට ඒක වැඩ කරද්දී බලන්න පුළුවන්. මේකේ ගොඩක් ලොකු සද්දයක් එන්නේ නැහැ. සාමාන්‍ය පොඩි ভাইබ්‍රේෂන් එකක් තමයි එන්නේ මේක වැඩ කරනකොට.
ඒ වගේම ඔයගොල්ලන්ට මෙතනින් පුළුවන් මේකේ ස්පීඩ් එක අඩු වැඩි කරගන්න. සාමාන්‍යයෙන් මීඩියම් වගේ තිබ්බත් ඇති. එහෙම නැත්නම් හයි හෝ ලෝ කියන තැනට ඔයගොල්ලන්ගේ අවශ්‍යතාවය අනුව ඔයගොල්ලන්ට සම්බන්ධ කරගන්න පුළුවන්. මේ ගැන තමයි අද මට විශේෂයෙන්ම ඔයගොල්ලන්ට පෙන්වන්න ඕමනලා තිබ්බේ. මම හිතනවා සර්කුලේෂන් පම්ප් ගැන අහපු අයට මේ වීඩියෝ එක වැදගත් වෙන්නේ නැති කියලා. වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් ලයික් එකක් දාගෙන යන්න. මේ සම්බන්ධයෙන් උනන්දුවක් දක්වන ඔයාගේ යාළුවන් ඉන්නවා නම් ඒගොල්ලන්ට මේ වීඩියෝ එක ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. මේ වගේ තවත් වීඩියෝ බලන්න subscribe button එක ඔබලා ඒක ළඟ තියෙන පුංචි බෙල් සලකුණත් ඔබන්න. එහෙමනම් තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙනකන් ගිහින් එන්නම්. හැමෝටම සුබ දවසක්.